චුට්ටක් නවතිමුද? මම දෙයක් අහන්නද? ඇත්තටම ඔයා ඉන්නේ සතුටින්ද? ඔයාට කියන්න පුළුවන් නම් ඔව් මම ඇත්තටම සතුටින් ඉන්නේ කියලා ඔයා විශ්වාස කරන්න. ඔයත් මේ ලෝකේ ඉන්න වාසනාවන්තම මිනිස්සුන්ගෙන් තවත් එක්කෙනෙක්. එතකොට මම ඉන්නේ සතුටින් නෙමෙයිනේ කියලා කෙනෙක්ට හිතුනොත් එයා අවාසනාවන්තද? නැහැ. ඇත්තටම අපේ සතුට තියෙන්නේ අපි ළඟමයි. හැබැයි අපි හැම වෙලේම ඒක නැති කරගන්නවා. ඒක නැති කරගෙන අපි ඒක හැම වෙලේම හොයන්න උත්සාහ කරනවා වෙන අයගෙන්. හිතලා බලන්න එහෙම නෙමෙයිද වෙන්නේ කියලා. ඇත්තටම අපි අපේ සතුට හොයන්නේ වෙන කෙනෙක්ගෙන් නම් අපේ සතුට අපි ළඟ නැහැනේ. අපි අපේ සතුට අපෙන් හොයාගන්න ඕනේ. එතකොට අපි හැමෝටම පුළුවන් සතුටින් ජීවත් වෙන්න..